හරි ගයිස් වෙනද වගේම ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ simple root YouTube channel එකත් එක්ක. ඉතින් අපි කලින් වීඩියෝෙන් කතා කරා කොහොමද Spring Boot වලදී ෆයිල් එකක් අප්ලෝඩ් කරන්න, එහෙම නැත්නම් image එකක් කොහොමද REST API එකක් කරා back end එකකට අප්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ MongoDB එහෙම නැත්නම් NoSQL database එකක් කොහොමද අපේ back end එකට connect කරගන්න කියලා. ඉතින් මෙතනදී මම NoSQL database එකක් විදිහට ගන්නෙ MongoDB database එක. මේකෙදී ඔයගොල්ලෝ මුලින්ම MongoDB install කරගෙන තියෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ machine එකට. ඔයගොල්ලෝ MongoDB කොහොමද install කරගන්නේ කියලා දන්නේ නැත්නම් description එකේ link එකක් තියෙනවා. ඒ link එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් MongoDB කොහොමද install කරගන්නේ කියලා බලන්න ඔයගොල්ලන්ගේ PC එකට. ඊට පස්සේ MongoDB install කරාට පස්සේ ඊට පස්සේ තමයි අපි Java application එක හදන්නේ අපේ Spring Boot application එක. Spring Boot application එක හදලා අපි බලමු ඒකට කොහොමද MongoDB එක database එක connect කරගන්නේ කියලා. හරි. ඉතින් අද වීඩියෝ එකේදී ගොඩක් ලොකුට කරන්නේ නැහැ මේ MongoDB ගැන. MongoDB ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ඕන නම් මේ වීඩියෝ එකෙන් පස්සේ ඔයාලට පුළුවන් comment section එකේ comment කරන්න. MongoDB එකේ සම්පූර්ණ වීඩියෝ එක කොහොමද වෙන්න ඕනේ කියලා. ඒක ඕන ඒ වීඩියෝ ඕන නම් ඔයාලට ඒක රික්වෙස්ට් කරන්න පුළුවන්. එතකොට මම ඒකට වීඩියෝ එකක් හදන්නම්. මෙතනදී මම ප්‍රධානම කියලා දෙන්නේ කොහොමද සරලවම MongoDB database එක අපේ local host එකේ තියෙන MongoDB database එක කොහොමද අපි අපේ Spring Boot application එකට plug කරගන්නේ කියලා. ඉතින් මුලින්ම වෙනද වගේම අපි අපේ අපේ Spring Boot site එකෙන් අපි download කරගමු project එක start.spring.io කියන site එකට ඇවිල්ලා හරි. ඉතින් අපි spring.start.io site එකට ආවයින් පස්සේ අපේ project එකේ type එක මේවන් දෙනවා. language එක Java දීලා මම version එක පොඩ්ඩක් පල්ලෙහාට දානවා. මේ අලුත් version එකක් ඇවිල්ලා තියෙන Spring වල 3 කියලා මම ඒ version එකට යන්නේ නැහැ. මොකද මම තාම මේක ටෙස්ට් කරේ නැහැ. එහෙනම් මම පරණ version එකෙන් යනවා. මොකද මේකට Java version එකේම අප්ග්‍රේඩ් කරගන්න වෙයි කියලා මට හිතෙනවා. මම බැලුවේ නැහැ තාම. මේක මේ ළඟදී ආවේ. හරි. ඊට අමතරව මම version එක 2.1 එකට දාගෙන ඔයගොල්ලන්ගේ Java version එක 17 වගේ තියෙනවා නම් අනිවාර්යෙන් 3 වලින් යන්න එක ප්‍රශ්නයක් නැහැ. මෙතනදී මගේ version එක වගේ 1.8 තියෙනින්ද මම 8 Java 8 තියෙනින්ද Java 8 එකට දාගන්නවා. project එකේ name එක මම වෙනස් කරගන්නම්. example MongoDB කියලා දාගන්න. හරි. ඒ ටික ඒ විදිහට දාගත්තාන් පස්සේ dependency විදිහට ඔයගොල්ලෝ දාන්නවා. අපිට මුලින්ම ඕන වෙනවා හැමදාම වගේ web dependency. ඊළඟට අපිට ඕන වෙනවා අපේ Lombok dependency එක. ඊට පස්සේ මම දාගන්නවා අලුතෙන් එන අපේ MongoDB data Spring data MongoDB drive එක. හරි. NoSQL database එකක් එක්ක කොහොමද communicate කරගන්නේ කියලා තමයි අද බලන්නේ. ඊට පස්සේ මම මෙතනින් file එක generate කරගන්නවා. ඉතින් ඔයගලන්ට පේනවා මෙතනින් zip file එකක් download වුණා. මම ඒ zip file එක ආගේ ID එකකින් open කරගන්නවා. ID එක open කරගන්න කලින් මම මෙතන file එක extract කරගන්න ඕනේ. මම මෙතනම extract කරගත්ත ඒ file එක. ඊට පස්සේ මේ file එක මම මගේ IntelliJ IDE එකකින් open කරගන්නවා. හරි. example MongoDB project එකේ මෙතන පෙන්නනවා මෙහෙම. මම මේක select කරලා okay දෙනවා. okay දුන්නාන් පස්සේ ආනවා මේක open කරගන්න. මම මෙතන new window දීලා මේ විදිහට අලුත් window එකකින් open කරගන්නවා. එතකොට මෙතනින් notification එකක් එනවා මේ maven build එක දෙන්න කියලා. මම මේක මෙතන import කරනවා. එතකොට එයා import කරලා download ටික මේ dependencies ටික ඔක්කොම අපි දාපු එක form එකට දාපු dependencies ටික ඔක්කොම download කරගන්නවා. හරි. dependencies download කරගෙන ඉවර වෙලාවට පස්සේ මම මෙතනින් ඇවිල්ලා open කරලා බලනවා. හරි. අපි පොඩ්ඩක් run කරලා බලමු application එක කිසි ප්‍රශ්නයක් නැතුව run වෙනවද කියලා. ඉතින් මීට අමතරව කියන්න ඕනේ Spring Boot වලට අලුත් කවුරු හරි ඉන්නවා නම් මම full series එකක් කරලා තියෙනවා simple root අපේ YouTube channel එකේ. ඔයගලන්ට පුළුවන් YouTube එකේ simple root කියලා search කරන්න. එහෙම search කරාට පස්සේ ඔයගලන්ට playlist කියන section එකට යන්න පුළුවන්. playlist කියන section එකට ගියන් පස්සේ
මෙන්න මේ විදිහට මෙතන playlist වලට ආවට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් දැනට කරලා තියෙන වීඩියෝ සීරීස් දෙක. ඔයා බිගිනර් කෙනෙක් නම් ඔයාලට මෙතනින් පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ ඊළඟ concept එක මෙන්න මේ සීරීස් එකේ යනවා. ඉතින් දැන් මේ වීඩියෝ එක යන්නේත් මෙන්න මේ සීරීස් එකේ. ඒ සීරීස් එකේ වීඩියෝ වලින් ඔයාලට බලන්න පුළුවන්. අලුත් දේවල් ටික. අද අපි කතා කරන්නේ කොහොමද MongoDB එකක් කනෙක්ට් කරගන්න කියලා Spring Boot application එකකට. හරි. අපේ dependencies ටික download වෙලා ඉවරයි. ඊට අමතරව අපේ Tomcat server එකක් configure වෙලා අපේ දැන් Spring Boot application එක අප් වෙලා තියෙන්නේ. ඔයගලන්ට පුළුවන් search කරලා බලන්න මේ විදිහට localhost කියලා ගහලා 8080 port එක බලන්න පුළුවන්. white label එකක් එනවා. හරි. මේ white label එකක් එන්නේ අපේ port එක open වෙලා තියෙන හින්දා කිසිම route එකක් දැන්ට configure කරලා නැති හින්දා. හරි. දැන් අපි බලමු අපේ MongoDB එක කොහොමද connect කරගන්න කියලා. ඒකට මුලින්ම මෙන්න මෙතන resources folder එකට ඇවිල්ලා application properties එකෙන් තමයි අපි අපේ වෙනදා වගේම MongoDB එකට අපිට setup කරගන්න අපිට අවශ්‍ය properties ටික දෙන්න මෙන්න මේ property file එකේ. ඉතින් MySQL වල වගේම තමයි අපි ඉස්සෙල්ලාම දෙන්න ඕනේ මේක localhost එකේ තියෙන හින්දා මේ විදිහට spring.data ඔයගලන්ට පේනවා මේ suggest වෙනවා host එක දෙනවා මම මුලින්ම host වෙන්නේ ඇත්තටම අපේ localhost එකේ. හරි host එක දුන්නාන් පස්සේ මම ඊළඟට spring data අපි දෙමු username එක නෙමෙයි අපිට default තියෙන හින්දා MySQL login කරන්න ඕනේ නැහැ. මම මුලින්ම දෙන්න port එක MongoDB default port එක ඇවිල්ලා 27.017 කියන port එක. ඊට පස්සේ මම දෙනවා මට හදා ගන්න ඕන database එකේ නම. මම database එකේ නමට දෙන්නම් අපි දෙමු simple root mongo කියලා simple root mongo කියලා දෙන්නම්. ඉතින් මේ simple configuration තුන තමයි basically ඕන වෙන්නේ මුලදිම සාමාන්‍ය විදියට connection එක හදාගන්න. ඒ දේවල් ටික දුන්නාන් පස්සේ මම මෙතනදී මගේ packages ටික හදාගෙන යනවා. මුලින්ම අපිට controller package එක ඕනේ. controller package එක හැදුවට පස්සේ මම මගේ model එකයි repo එකයි හදා ගන්නවා. ඊට අමතරව මම අපේ services package එක හදා ගන්නවා. හරි. ඔය packages ටික හදාගත්තන් පස්සේ මම මුලින්ම කරන්නේ මගේ model එක හදාගන්න එක. මොකද model එකක් ඕන වෙන ඉස්සෙල්ලාම අපිට වැඩේ කරගන්න. හරි. මුලින්ම මගේ model එක හදාගන්න මෙතෙන්ට ඇවිල්ලා model එක මම හදාගන්නවා users කියලා model එක. users කියන model එක ඇතුලේ මම හදාගන්නම් variables තුනක් private. දැන් මම මෙතන ඇත්තටම කරන්න යන්නේ user කෙනෙක් MongoDB එකේ save කරන්න. string name එක ඊට අමතරව උදාහරණයක් විදිහට ගන්න මම string address එක කියලා ගන්නවා. හරි. ඔය දේවල් ටික කළාට පස්සේ ඔයගොල්ලෝ දන්නවා මේක MySQL වල අපි entity එකක් දානවා වගේ මේකේ අපිට තියෙන documents document annotation එක දාලා අපේ collection එකේ නම දෙනවා. collection එකේ නම විදිහට මම දෙනවා users කියලා. ඊට අමතරව අපි lombok වලින් ගන්න annotation දෙකක් දා ගන්නවා. එකක් data annotation එක. අනිත් එක අපිට දා ගන්න පුළුවන් build annotation එක. හරි. ඔය annotation දෙක දාගත්තාන් පස්සේ ඔයගොල්ලෝ දාන්නවා table එකට primary key එකක් තියෙනවානේ. ඉතින් ඒ හින්දා මම මෙතනදී id annotation එක දා ගන්නවා මෙතෙන්ට. හරි. අපේ model එක අපි හදලා ඉවරයි. ඊට පස්සේ අපි බලමු අපේ repository එක කොහොමද හදන්නේ කියලා. කලින් වගේම තමයි අපිට interface එකක් හදාගන්න තියෙන්නේ මෙතනින්. interface එකක් දුන්නා මම ඊළඟට මම දානවා මෙතන user repo කියලා දාන්නකෝ. මේ repository කියන එක තමයි මේ repo කියලා මම short කරලා ගන්නෙ.
හරි ඊළඟට දාන්න ඕගොල්ලෝ අපි එක්ස්ටෙන්ඩ් කරන්නේ සාමාන්‍යයෙන් JPA repository එකෙන් SQL එකක් නම් ඉතින් මෙතනදී මම එක්ස්ටෙන්ඩ් කරන්නේ Mongo repository එකෙන් Mongo කියලා කියවුවාම ඔයාලට සජෙස්ට් වෙනවා repository ඉතින් Mongo repository අර වගේම තමයි මෙතනදී අපි දෙන්න ඕන අපේ entity type එක නැත්නම් අපේ document type එක model එකේ type එක මම මෙතන දෙනවා users කියලා අපි දුන්නේ ඒක හරියට බලලා දෙන්න ඊට පස්සේ primary key එකේ type එක string මම දන්න මෙතන primary key එකේ type එක මෙන්න මේ type එක තමයි දෙන්න ඕනේ හරිද අනිත් තමයි ඔයගොල්ලෝ මේ users වගේ නමක් use කරනකොට බලන්න මොකද මෙන්න මේ path එක අපේ model එක ඇතුලේ තියෙන එකද select වෙන්නේ කියලා model users මොකද users කියලා වෙන classes තියෙනවා ඒ හින්දා ඊට අමතරව මම මෙතන annotate කරනවා මේක repository layer එකේ ඉඳලා repository annotation එක දානවා හරි model එකේ වැඩ ඉවරයි අපේ එතනින් ඊට පස්සේ තියෙන අපිට service එක ලියා ගන්න service එකෙත් මම interface එකක් හදා ගන්නම් මුලින්ම user service එක user service එක හදලා user service එක ඇතුලේ මම හදන්න user IMPL එක user service IMPL හරි ඔයගොල්ලෝ දන්නවා ඉතින් implementation එක කියන්නේ අපි මේක implement කරගන්න ඕනේ interface එකෙන් user service එකෙන් implement කරගත්තා ඊට පස්සේ මම user service එකේ හදා ගන්නවා method එකක් return type එක string දාලා save කියලා users kinetic එකෙන් variable එකක් දාගෙන මෙතන මම මේක import කරගන්න හරි import වුණා හරි මම method එකක් හදාගත්ත save කියලා දැන් මෙතන one related problem කියලා පේනවා මොකද මේක implementation එකක් හින්දා අපිට inheritance වලින් එන method එක අපි implement කරගන්න ඕනේ මෙන්න මෙතන. හරි. මේ method එක මම එහෙමම implement කරගත්තා. හරි. implement කරගත්තාන් පස්සේ ඔයගොල්ලෝ දන්නවා අපි මේ වැඩ කරන්නේ service layer එකේ හින්දා මුලින්ම service annotation එක දාගන්න ඕනේ. හරි. service annotation එක දාගත්තාන් පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ දැන් මේ method එක save method එක මෙන්න මේ control එක හැදුවට පස්සේ control එකකින් මම මේ method එක call කරලා මේකට එවනවා users model එක. ඒ මොඩල් එක උවට පස්සේ ඒක සේව් කරගන්න එක තමයි අපි අද බලන්නේ MongoDB එක වැඩ කරනවද කියන එක චෙක් කරගන්න. හරි මෙතනදී මම මුලින්ම සේව් කරන්න ඔක්කොටම කලින් අපිට auto wire කරගන්නවා මම dependency injection use කරන මෙතනදී private user repository එක මෙතෙන්ට මට ගන්න ඕනේ dependency එකක් විදියට මම මේ විදියට ඒක inject කරගන්නවා. ඒක inject කරගත්තාන් පස්සේ මට පුළුවන් මෙන්න මේ repository layer එක මෙන්න මේ method එක ඇතුලේ use කරන්න. ලොකු දෙයක් නැහැ. මම මෙතනදී user repository එක මෙහෙම අරගෙන repo dot ඒකේ තියෙනවා save කියලා method එකක්. ඒකට pass කරනවා මම ගන්න entity එක dot get id කියන method එක. හරි id එකෙන් අරගෙන තමයි save කරන්නේ. ඉතින් මේක සේව් කරාට පස්සේ මම මෙතනම මේක කට් කරලා අරගෙන මේකම රිටර්න් කරගන්නවා. හරි. සර්විස් ලේයර් එකත් හරි. දැන් ඔන්න සර්විස් ලේයර් එකත් කන්ෆිගර් කරගත්තාම ඊට පස්සේ මම කන්ට්‍රෝල් ලේයර් එක තමයි ලියන්නේ. ඊට පස්සේ කන්ට්‍රෝල් එකත් අපි ලියාගත්තාන් පස්සේ අපිට තියෙන හරිම සරල වැඩ. කන්ට්‍රෝල් එක ලියාගත්තාන් පස්සේ අපේ postman එක යූස් කරලා රික්වෙස්ට් එකක් දාලා චෙක් කරගන්න තියෙනවා. user controller හරි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා control එකේ තියෙන annotation දෙකක් තියෙනවා ප්‍රධානම rest control එකයි request mapping එකයි. request mapping annotation එක දාගියා අපි වෙනද වගේම API v1 slash කියන /users කියලා දාගන්නම දාලි වෙලා method එකක් ඕන වෙනවා save කරගන්න මම public method එකක් හදාගන්න public string save user කියලා method එක නම දාගන්න ඊට පස්සේ method body එක define කරලා මෙතනදී request මේක body එකේ නේ හින්දා මම request body එකක් දාගන්න request දාලා මම request body එකේ ගන්න user model එකේ type එකක් හින්දා
මෙතෙන්ට users මේ මොඩල් එක සිලෙක්ට් කරලා එකකින් ඉන්ස්ටන්ස් එකක් දාගන්න. හරි. ඊට පස්සේ මම දැන් මේකේ ඉඳන් සර්විස් ලේයර් එක කෝල් කරන්න ඕන හින්දා මම සර්විස් ලේයර් එක මෙතෙන්ට ඔටෝමයි කරගන්න. private use service මෙතන use service එක තියෙනවා. හරි use service එක ගත්තා. දැන් මම කරන්න දන්නේ user service එක කෝල් කරන්න. user service instance එක ගත්තා. එතකොට save method එකකින් ඉන්නවනේ හරි ඒක ආවා. ඒකට pass කරනවා front end එකෙන් ගන්න. එහෙම නැත්නම් API එකකින් මේ postman එකෙන් ගන්න. මෙන්න මේ model එක. ඊට පස්සේ මම ඒකම එතනින් return කරගන්නවා. හරි. ප්‍රධානම දේවල් ටික ඉවරයි. මම දැන් project එක run කරන්න යන්නේ. project එක run කරන අතරතුර මම මගේ postman එක open කරගන්නවා. postman එක open කරලා අපි request එකක් දාලා බලමු. අපේ වැඩේ හරියනවද කියලා. හරි ප්‍රොජෙක්ට් එක රන් වෙනකොට තමයි මම මේක මට මතක් වුණේ මෙතන තව පොඩි දෙයක් තියෙනවා හදන්න. දැන් මෙතන request mapping එකේ API v1 users කියලා විතරයි දැම්මේ. මෙතන අපි දැන් මේ save method එකක් ඉන්නා මේකට මොකක් හරි දෙයක් තියෙන්න ඕනේ. හින්දා මම මෙතන දානවා post mapping එකක්. අපි save කරන්න යන්නේ. post mapping එකක් දාලා මම මෙතෙන්ට දාන්නම් save කියලා. හරි එතකොට මෙන්න මේ පාත් එකේ තියෙන මෙන්න මේ save එකට ආවා නම් අපිට වැඩේ කරගන්න පුළුවන්. මම දැන් ආයෙ පාරක් මගේ project එක run කරනවා. හරි project එක run වෙලා ඉවරයි. මම මගේ postman එක ගන්නවා. postman එක අරගෙන මම පොඩ්ඩක් මේක පොඩි කරගන්නම් ඔයගොල්ලන්ට පේන්න ඕන නින්දා. API v1/users කියන එකේ API v1/users ඒක ඇතුලේ save කියන method එක තමයි pass කරන්නේ. post method එක මම මෙතනින් post select කරලා තියෙන්නේ. post mapping එකක් ඉඳලා ඊට පස්සේ body එකේ මම මෙන්න මේ විදිහට model එකට අවශ්‍ය data ටික යවනවා. හරිද? මෙතනින් මම request එක දැන් දානවා. හරි status එක 200යි කියලා okay වෙලා ආවා. අපි බලමු අපේ MongoDB compass එකට ගිහිල්ලා අපේ database එක හැදිලා ඒ ටික වෙලා තියෙනවද කියලා. මුලින් පොඩ්ඩක් මම මේක refresh කරගන්නම්. හරි refresh කරගත්තාන් පස්සේ ඔයාලට පේනවා simple root mongo කියන අපේ database එක ඇවිල්ලා තියෙනවා. මේකට මම පොඩ්ඩක් double click කරගන්නම්. හරි ඒක ඇතුලේ users කියන collection එක හැදිලා තියෙනවා. ඒ collection එකේ අර මම එවපු simple root කළුතර කියන අපේ පළවෙනි value එක මේ විදිහට save වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම තව value එකක් එවන්නම්. දෙක කියලා දාලා simple root 2 කළුතර true කියලා දාලා හරි ඒ request එකත් ගියා. මම මෙතනදී refresh කරලා බලන්නම් කොහොමද කියලා. හරි ඔයගොල්ලන්ට පේනවා දෙවෙනි එකත් ඇවිල්ලා තියෙනවා. දැන් මම දෙවෙනි එකේම මෙහෙමම තියෙද්දි simple root 2 කියන එක මම මාරු කරන්නම් මේක spring boot ශ්‍රී ලංකා කියලා මේකම දාන්න කොළඹ කියලා. හරි දැන් මම මෙතන ID එක දෙකමයි තිබ්බේ. දෙකම තියලා තමයි මේක වෙනස් කරේ. දැන් බලමු මේක අලුතෙන් එකක් විදිහට සේව් වෙලාද නැත්නම් අප්ඩේට් වෙලාද කියලා. ඔයගොල්ලන්ට පේනවා අලුතෙන් එකක් විදිහට මේ වුන්නේ නැහැ. මොකද ID එකකින් අල්ලගෙන ඒක අප්ඩේට් කරපු එක තමයි කරේ. හරි ওই විදිහට තමයි ඉතින් Spring Boot වලදී MongoDB එකක් කනෙක්ට් කරගන්නේ හරිම ලේසියෙන්. ඉතින් මේකේ තව දැන් මම මෙතනදී සේව් කරන එක විතරයි කරේ. ඔයගලන්ට ඉස්සරහට ඕන නම් මේකේ කොහොමද delete අනිත් CRUD operation වෙන්නේ කියලා දැනගන්න ඒවත් එක්ක දාලා project එකක් කරන්න ඕන නම් පල්ලෙන් comment එකක් දාන්න. ඔය comment එක ගොඩක් වටිනවා මට motivation එකක් ඒ comment එක ඉස්සරහට වීඩියෝ දෙකටම අරන් එන්න. ඉතින් ඔයගලන්ගේ යාළුවෝ ඉන්නවනම් campus වල ඔයගොල්ලෝ work කරන තැනක හරි ඔයගලන්ට පුළුවන් මේ වීඩියෝ share කරගන්න. මොකද knowledge එක share කරන තරමට තමයි අපිට තව දේවල් හොයාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ වගේම අලුත් වීඩියෝකින් ඉක්මනට හම්බෙමු. ඔයගොල්ලෝ රික්වෙස්ට් කරපු වීඩියෝස් උත් තියෙනවා. මම ඒ දේවලුත් හදාගෙන යන ගමන් ඉන්නේ. ඒ වගේ අලුත් වීඩියෝකින් අපි ඉක්මනට හම්බෙමු.
I wanna be the greatest. Everybody on the fake shit. I look around and feel like everybody is the fakest. I make this every day and I'm impatient, hoping one day I blow up from the basement. Statement, the top is so